ස්වාමීන් වහන්සේ ස්තුති දෙනවා. තවත් දවසක් අපිට උන්වහන්සේ ලබා දුන්නා මේ උප්පත්ති කතාව. තුන්වෙනි කොටස අපි අද පවත්වන්නේ. ඉතින් මම ඒ සම්බන්ධව කතා කරන්න යන උන්වහන්සේ කොහොමද අපේ ශරීරය තුළ ඉන්නේ කියන එක. ඉතින් මත තියෙනවා අපි දන්නවා විද්‍යාත්මක මත තියෙනවා. ඒ වගේම බැබිලිකල් මත තියෙනවා. ඒවට අපි කියනවා තියරි කියලා කියනවා. ඉතින් නිර්මාණයේදී අපි කියනවා දෙවියන් වහන්සේ අහසත් පොළවක් මැව්වා. ඒකට එවිඩන්ස් තියෙනවා. පොළව තියෙනවා, අහස තියෙනවා. ඒව සාක්ෂි. මතයක් ඉදිරිපත් කරාම ඒකට එවිඩන්ස් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි විද්‍යාවත් ඒ වගේ තර්ක අරගෙන ඇවිල්ලා තියෙනවා. අපි මේ පැත්තෙන් අපි කතා කරනවා. ඉතින් ඉස්සෙල්ලාම මේ මත තිබුණා. හැබැයි එක මතයක් දරුණුව ලෝකේ පිළිගත්තා. 1800 ගණන් වල තමයි මේ මතය ආවේ. චාල්ස් ඩාවින්ස් කියලා. ඉතින් ඒ චාල්ස් ඩාවින් මොනවද කරේ 1859 එයා මතයක් ඉදිරිපත් කරා. එයාගේ තියරි එක තමයි මිනිස්සයා මොකෙන්ද පරිණාමණය වුණේ චිම්පන්සින්ගෙන් මිනිස්සයා පරිණාමණය වුණා කියලා. පරිණාමවාදී කියලා කියනවා මේ මතයට. ඉතින් එයා ඒ ඉදිරිපත් කළපු ඒ මතයට එයා ඒක ඉදිරිපත් කළේ ඒ පරිණාමවාදයට එන්න කලින් මේ ලෝකේ පැවතුණා මිලියන ගානකට කලින්. ඉතින් කොහොම හරි මේ ලෝකේ හැදිලා වතුර තිබුණා. ඒ වතුර තියෙන ස්ථානයකට අකුණක් වදිනවා. මේ අකුණක් වැදුනම මොනවද වෙන්නේ? එතනින් හට ගන්නවා ඉලෙක්ට්‍රිකල් පවර් එකක්. ඒ ඉලෙක්ට්‍රිකල් පවර් එක ෆෝස් කරනවා අර ජලයේ තිබුණ සෛලයක් නිර්මාණය වෙන්න. ඉතින් අපි ඒකට එමු එක ගැන කතා කරන්න කලින්. ඉතින් එයාගේ ඒ මතය තුළ තමයි ජීවයේ ආරම්භය වුණේ කවුරුවත් හදලා නෙවෙයි. එයා ඉදිරිපත් කළේ. මේ ලෝකේ ජීවයේ ආරම්භ වුණේ කවුරුවත් හදලා නෙවෙයි. ස්වභාවික තෝරා ගැනීමක් මත තමයි ඒක සිද්ධ වුණේ. ඒකට කියනවා natural selection. කියන්නේ ඒ සෛලය ජීවයට ආවම ඒ සෛලය තීරණය කරනවා මම කුරුල්ලෙක් වෙනවා, මම පූසෙක් වෙනවා, මම මිනිස්සෙක් වෙනවා කියලා. ඉතින් එහෙම තියරි එකක් තමයි අපි කතා කරන්න යන්නේ චාල්ස් ඩාවින්ගේ. චාල්ස් ඩාවින්. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා බයිබලයේ පදයක් අරගෙන උත්පත්ති එකේ 20 වෙනි පදේ අපි පොඩ්ඩක් බලමු. එකේ 20 වෙනි පදේ. උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදය දෙවියන් වහන්සේ ජලය වනාහි එහි හැසිරෙන ජීවමාන සත්වයන්ගෙන් බොහෝ කොට හට ගනීවා. හරි. දැන් දෙවියන් වහන්සේ මේ පොළව හදලා ඉස්සෙල්ලම ජීවින්ගෙන් මොන ජීවින්ද හටගන්න කිව්වේ? ජලය. දැක්කද? ජලයේ ජීවින්ට තමයි ඉස්සෙල්ලම කියන්නේ මොනවද? හටගන්න කියලා. දැන් මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මිනිස්යයි ජීවින් අතර ලොකු වෙනසක් තියෙනවා. මම ඒක අවම කියන්න. දැන් මේ ජීවින්, ජලජ ජීවින්, මුහුදේ ජීවින් උන්ට තමයි ඉස්සෙල්ලම කියන්නේ දෙවියන් වහන්සේ මොනවාද? හටගන්න කියලා. ඊට පස්සේ තමයි අහසේ පක්ෂි. හරිද? සත්වයන් බොහෝ කොට හටගත්වා කියලා කිව්වා. ඊට පස්සේ අහසේ පක්ෂින් හටගන්න උන්වහන්සේ අනකරා. ඉතින් විද්‍යාව පිළිගන්නේ මේ ජීවීන් පැමිණියේ මොකෙන් කියලාද? ජලය. ඇමීබා කියන ශුද්ධ ජීවියාගෙන් තමයි ඔක්කොම පරිණාමවාදී වුණේ කියලා. ඉතින් ඇමීබාට වැඩි පොඩි සෛලයක් ඇවිල්ලා ඉදි මේ පින් අපි කියනවා නේද මොනවාද?
ඉන්දි කටුද? ඉන්දි කටු තුඩ ගන්නකො. ඒ ඉන්දි කටු තුඩෙන් 10න් එකක් තමයි සෛලය. ඒ තුඩෙනුත් 10න් එකක්. දැන් ඒක තමයි මේ චාල්ස් ඩාවින් කිව්වේ මේකට ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වැදිලා අකුණක් වැදිලා මේක ජීවයක් වෙන්න පටන් අරගෙන මේක ප්‍රෝටීන් නිසා ප්‍රෝටීන් එක එකතු වෙලා ඒක ඩිවයිඩ් වෙනවා. ඒ කියන්නේ ඒක මල්ටිප්ලයි වෙනවා. තව එකක් වෙනවා ඒක. එහෙම දෙයක් තියෙනවා විද්‍යාවේ. ඒක සාක්ෂි තියෙනවා. මම සාක්ෂි පෙන්නන්නවා. ඊට කලින් අපි දැන් එනවා 126 වෙනි පදයට. උප්පත්ති 126 වෙනි පදේ. ඒකේ කියනවා මෙන්න මෙහෙම. දෙවියන් වහන්සේ අපේ ස්වරූපයෙන් අපගේ සමානත්වයේ ලෙස මිනිසයා සාදම්ව. ඔහු මුහුදේ මත්ස්‍යයන් කෙරේද ආකාශයේ පක්ෂීන් කෙරේද තිරිසනුන් කෙරේද මුළු පොළව කෙරේද පොළවේ පිට බඩගා යන සියල්ලන් කෙරේද ආණ්ඩු කෙරෙත්වයි කිව්වේ. මේක මතයක් දැන්. ඒකට සාක්ෂි තමයි මිනිස්සු. මිනිස්සයව හැදුවා. දැන් මම මේකට තව සාක්ෂියක් මම පෙන්නන්න යන්නේ ඔයගලන්ට. මේ මිනිස්සයාව දෙවියන් වහන්සේ හදපු සාක්ෂියක් ඇටියට උප්පත්ති 2:7. මෙන්න තමයි මෙන්න එවිඩන්ස් කියලා අපි කියනවා මේකට. අරක තමයි මතේ. උප්පත්ති 2:7 කියනවා ඒකේ කියනවා ස්වාමී වූ දෙවියන් වහන්සේ භූමියේ දූවිල්ලෙන් මිනිසයා සාදා ඔහුගේ නාස්පුඩු තුලට ජීවනයේ හුස්ම හෙළුසේකයි එවිට මිනිසයා ජීවමාන ප්‍රාණයක් විය. මොන වලින්ද මිනිසයා හැදුවේ? පොළවෙන්. ඩස්ට් එකෙන්. ඒ කියන්නේ උන්වහන්සේ පොළවෙන් මෙම අතින් ඩස්ට් එක අරගෙන මිනිසයාව හැදුවා. හරිද? දැන් මතක තියාගන්න ජීවින්ට හටගන්න උන්වහන්සේ කිව්වේ. ජීවින්ට හටගන්න කිව්වා. ජීවිනි මිනිස්සය අතරේ වෙනස තමයි මිනිස්සයා දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධයක් තියෙනවා. අපි කියන රිලේෂන්ෂිප්. ඒක කොහොමද ඇති වෙන්නේ? මිනිස්සයා දෙවියන් වහන්සේට යාඥා කරනවා. සත්තු යාඥා කරන්නේ. සත්තු නමස්කාර කරනවා. අපි කතා කරන්නේ යේසුස්. සීල සත්‍ය දෙවියන් වහන්සේට යාඥා කරන්නද කිව්වේ? ප්‍රශංසා කරනවා. ඒකද? උන් යාඥා කරන්නේ අන් ස්වාමීනි අපිට ගොදුරක් අදා සෙට් වෙන්න මොකක් හරි එහෙම යාඥා කරන්නේ ඒගොල්ලෝ. මිනිස්සුયો තමයි දෙවියන් වහන්සේට යාඥා කරන්නේ මොකද? සම්බන්ධතාව. මේක තමයි ප්‍රධාන වෙනස. ඊට පස්සේ ඔන්න බලන්න මේ මිනිස්යාව පොළවෙන් පස් වලින් දෙවියන් වහන්සේ හැදුවා. ඔයගලන්ට මම පෙන්නන පින්තූරේ මේ හියුමන් බොඩි එකක්. ඒ පින්තූරේ ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න එකේ අනිත් එක. බෑක් එක මෙහෙට. බෑක්. මේ හියුමන් බොඩි එක ඔයගලන්ට පේනවා ඔක්සිජන් කොච්චරක් තියෙනවද කියලා ප්‍රමාණය. දැක්කද? ඔක්සිජන් තියෙන ප්‍රමාණය තියෙනවා 65ක් විතර 18ක් විතර තියෙනවා කාබන්. ඒ ඔයගලන්ට පේනවා ඒ අර තියෙන ප්‍රමාණයේ ශරීරය. තේරෙනවද? දැන් අපි බලමු මේ මනුෂ්‍ය ශරීරයයි පොළවේ දැන් මේ පොළවේ ඉන්නේ මේ දෙවියන් වහන්සේ ගත්තේ මනුෂ්‍යයාද? එතකොට මේ පොළවේ තියෙන මැටීරියල් වල මේ අංශු වල සමානත්වයක් තියෙන්න ඕනේ හැදුවා. මනුෂ්‍ය ශරීරේ. එහෙමනේ? නේ? මම කියන දේ තේරෙනවද? පොළවෙන් අරන්නේ හැදුවේ දැන් පොළවේ මැටීරියල් වල තියෙන මේ ඔක්සිජන් ඒවල තියෙන නයිට්‍රජන් ඒවල තියෙන කාබන් ඩයොක්සයිඩ් ඒවල තියෙන හැම මැටීරියල් එකක්ම සමාන වෙන්න ඕනේ බොහෝ දුරට සමාන වෙන්න ඕනේ මිනිස්යාගේ ශරීරයේ තියෙන දේ. දැන් අපි ඒක පොඩ්ඩක් බලමු ඊළඟ පින්තූරෙට පොඩ්ඩක් යමු. ඊළඟ එක වැරදි ආපස්සට ඔක්කොම වුණා ඒක. ඒක ඇහැට මෙහෙට ගිහිල්ලා නේ පිළිවෙල දැන්. හොඳයි. ඔයගලන්ට පේනවා දකුණු අත පැත්තේ මොකද තියෙන්නේ? මනුෂ්‍ය ශරීරය. මනුෂ්‍ය ශරීරයේ තියෙන ප්‍රමාණය තමයි තියෙන්නේ. ඔක්සිජන් percentage එක අපි බැලුවොත් එහෙම 80ක් විතර තියෙනව නේද? අගේ 47ක් තියෙනවා.
ඒ ප්‍රමාණය තියනවා නේද? ඒ වගේ අර තියෙන මැටීරියල්ස් ඔක්කොම ඒ තියෙන මේ අංශු පොළවේ තියෙන අංශු වලට සමානයි. අන්න ඒක තමයි එවිඩන්ස් එක මිනිස්යාව පොළවෙන් හැදුවා. අනිත් කාරණේ තමයි දෙවියන් වහන්සේ ඒවම පස් වලින් හැදුවේ නැහැ. එනවා. ඒවව පස් වලින් හැදුවේ නැහැ. අපි පොඩ්ඩේ පදේ කියමු 21ට යන්න. 2:21. ස්වාමීන් දෙවියන් වහන්සේ මිනිසයාට බර වූ නින්දක් පැමිණුසේක. ඩීප් ස්ලීප්. සාමාන්‍ය ඔපරේෂන් එකක් කරන්න කලින් මොනවද කරන්නේ? බර නින්දකට යනවද නැත්නම් පොඩ්ඩක් ජොලියට නිදිය ගන්න කියලා කපනවද? බර නින්දකට යවනවනේ. දැන් ඉන්ජෙක්ෂන් ගෙවුවද කියලා මගෙන් අහන්න යන්න එපා. ඒක මම දන්නේ නැහැ. දෙවියන් වහන්සේ ආව ඇරියා මොනවාද? බර නින්දකට. බර නින්දකට යවන්න එපානේ. ඔබ මේ ඉල ඇටයක් ගන්න කොහොමද ගන්නෙ? දැන් මේ ඉල ඇටේ ගන්නකොට ලේ එන්නේ නැහැ. ලේ එන්නේ නැහැ. එහෙනම් ආදම් ඔහුගේ ප්‍රථම ලේ බිඳුව හැලුවේ කවුරු වෙනුවෙන්ද? දේව වෙනුවෙන්. කාන්තාව වෙනුවෙන් හලලා තියෙන්නේ. ඒ සාක්ෂි. ඒක තමන්ගේ බිරිඳ වෙනුවෙන් තමයි ලේ බිඳුව හැලුවේ. දැන් මේ බර නින්දකට ඇරියේ ඇයි? ඔපරේට් කරාම ඒ මිනිස්සයා ඇහැරෙන්නේ නැහැ. දන්නවද? ඔන්න බලන්න. බර නින්දකට ඇරියා. හරිද? ඊට පස්සේ කියනවා ඔහු නිදාගත්තේය. උන්වහන්සේ ඔහුගේ ඉල ඇට වලින් එකක් ගෙන ඒ ස්ථානය මාංශයෙන් පිරවූසේ. දෙක. දැන් මොනවද දන්නද කරේ? විද්‍යාඥයන් හොයාගෙන තියෙනවා මේ ශරීරේ ඇට තියෙනවා. මේ බෝන්ස් අපි ඉංග්‍රීසියෙන් කියනවා. තේරෙනවද? සිංහලෙන් කියනවට ආසය නැද්ද දන්නේ නැහැ. ඉංග්‍රීසියෙන් අපි කියන බෝන්ස්. කොච්චර තියෙනවද දන්නවද? 206ක්. අපේ මනුෂ්‍ය ශරීරේ බෝන්ස් තියෙනවා 206ක්. මේ 206න් මේ බෝන් එකම එක බෝන් එකක් විතරයි ගැලවුවොත් නැවත පැලවෙන්නේ. ගැලවුවොත් ඒක නැවත රීග්‍රෝ වෙනවා කියලා කියනවා. අනිත් බෝන් මේ බෝන් එක ගැලවුවොත් ඒක ඉවරයි. අතේ මෙතන ඉඳන් මෙතනට තියෙන බෝන් එක ගැලවුවොත් අත මෙතනින් එහාට වැවෙන්නේ නැහැ. නමුත් මේ දෙවියන් වහන්සේ ආදම්ගෙන් ගත්ත ඒ ඉල ඇටය පමණයි එතන වැවෙන්නේ. ඒකේ උන්වහන්සේ කියන්නේ ඒක වැසුව මාංශයෙන් කියලා. විද්‍යාඥයෝ ඒක හොයාගෙන තියෙනවා. ඒක බලන්න. හැබැයි ඒක ගලවන්න ඕනේ වැවෙන විදිහට. හරියට අර ගහක් ගලවලා හිටවන්න. ඒක. ගහක් ගලවලා හිටවන්න. අන්න ඒ විදිහ. දැන් බලන්න මේ බෝන් එකේ මේ ගත්තු ඉල ඇටේ හරිද? ඇතුලේ මොනවද තියෙන්නේ? මැරෝ. අපි අර හරක් මස් කනකොට හරකගේ කටුවල අස්සේ මැරබෝන් කන්නේ. හරි ආසන්නේ පුංචි කාලේ මැරබෝන්. ඒ මැරෝ ඔකට දන්නවද? මේ මැරෝ විද්‍යාඥයෝ කටු ඉන්ජෙක්ෂන් කටු ගහලා ඒක ඇදලා ගන්නවා අනිත් අයට ඉන්ජෙක්ට් කරන්න. ඒ දන්නවද? මැරෝ වර්ධනය වෙනවා. මැරෝ මැරෙන අයට ගහනවා ඒක වර්ධනය වෙනවා. අහලා තියෙනවද? අහලා තියෙනව නේම තියෙනවද? බෝන් මැරෝ කියලා. ඒක ගහනවා ඒගොල්ලන්ට සමහර ඒගොල්ලන්ගේ මැරෝ මැරෙනවා. ඒවා වර්ධනය වෙන්න ගන්නවා. එතකොට ඔන්න බලන්න මේක කියනවා ස්වාමී වූ දෙවියන් වහන්සේ මිනිසයාගෙන් ගත් ඉල ඇටෙන් ස්ත්‍රියක් සාදා ඇය මිනිසයා වෙතට පැමිණුසේක. මොන බලන්න.
23. එවිට මිනිසයා කතා කොට මෑ මගේ ඇට වලින් ඇටය මගේ මාංශයෙන් මාංශය ඔන්න බලන්න. මගේ ඒ ඉල ඇටය මේ කාන්තාව මාංශයෙන් මාංශය මගේ DNA එකෙන් DNA කාන්තා DNA කොහොමද ඒ තමයි මනුෂ්‍ය ඊට පස්සේ තමයි කියන්නේ බැවින් පුරුෂයා මේ තමාගේ පියාද මව් දාතහට තම බාරයට ඇලුපන්නේ ඔව් එක මාංශයක් වන්නේ කියලා කියන්නේ. පැහැදිලිද? මම ඔයගොල්ලන්ට තව පින්තූරයක් දාන්න ඕන බලන්න. ඒක එවිඩන්ස් එකක්. හොයාගත්ත එක. හොඳයි. දැන් මේ පැත්තේ අර human were able to regrow remove ribs within කොච්චරද? මේ ඇත්ත දේවල් ඒක තව තිබ්බට වැඩි පොඩි වුණා. අර කියවන හරියට විතරක් ගන්න. හරි. අපරාධ හොද වැඩකට දැන් තියෙනවා. ඉතින් පොඩ්ඩක් පේනවද මට හරියට කියවන්න බැද්දට? In a new study in the Journal of the Bone and සද්දෙමති. අයි in a new study in the Journal of the Bone and Mineral Research, a team directed by USC team cell researcher Francia Marini studied the phenomenon 8 or missing bone and 1 centimeter of missing cartilage repaired in just 6 months. 6 inches cartilage එක මරෝ එක සම්බන්ධ වෙනවනේ අපේ මේ පපුවට. තේරෙනවද? පපුවට සම්බන්ධ වෙනවනේ. රිබ් එක මෙතනම සම්බන්ධයි. රිබ් එක cartilage මෙහෙ බුවම මෙම පම්පෙන්න තියෙන්නේ ඒක ටික. බැලලා අන්දෙන් පිටට පැටලුවොත් මැරෙන්නේ නැහැ. අරක වැදිලා මේ පොඩ්ඩක් බම්ප් වෙලා එහෙමයි. ආරක්ෂා කරලා තියෙන්නේ එහෙමයි. ඒ අඟල් 6ක් කාටිලේජ් එක මාසයකින් වැවුණා ගල කියන. දැක්කද? එවිඩන්ස්. දෙවියන් වහන්සේ ඇයි රිබ් එකම ගත්තේ? ඒ රිබ් එක වැවෙනවා. මෝසෙස් කොහොමද ඔක ලියන්නේ? මෝසෙස් මේ ડોක්ටර් කෙනෙක්ද? දැනුයි විද්‍යාඥයෝ දන්නේ, දැනුයි ડોක්ටර්ස්ලා දන්නේ ඒක වැවෙනවා කියලා. ඉස්සර දැනගෙන හිටියේ නෑ. ඒගොල්ලෝ දැන් තමයි ඒක දන්නේ. මෝසෙස් කවුද? මෝසෙස් සයන්ටිස්ට් කෙනෙක්ද? මෝසෙස් ඇවිල්ලා ડોක්ටර් කෙනෙක්ද? එයා කොහොමද දන්නේ මේ රිබ් එකමයි වැවෙන්නේ කියලා? දෙවියන් වහන්සේ වෛද්‍යවරයා. හalleluya. මේක තව ගොඩක් තියෙනවා. ඒක හරි ගැඹුරු දේවල් තියෙනවා. අයියේ රිබ් එකම හොයාගත්තේ කියලා. ඒක තමයි. හොඳයි අපි ඊළඟ එකට යන්. අපි කතා කරනවා දැන් අර සෛලය ගැන. මම ඔයගලන්ට කිව්වනේ අර සෛලය මොකද්ද වෙන්නේ? ඒක මොනවාද වෙන්නේ? මල්ටිප්ලයි වෙනවා. ඒක වැඩි වෙනවා. හරිද? දැන් මේක තමයි මතේ. විද්‍යාවේ මතේ. අකුණක් වැදිලා දැන් ඒක මොනවාද උනේ? ඒක මල්ටිප්ලයි වෙන එක එයාගේ ස්වභාවයක් එයා තෝරගන්නවා. නැචරල් ස්වභාවයක් කියලා කියනවා. එයා නැචරල් සිලෙක්ෂන් එකක් ඒ සෛලයේ තෝරගන්නවා. මම ඉබ්බෙක් වෙනවා. මම ගෙම්බෙක් වෙනවා. ගාලා එයා තෝරගන්නවා. කවුද තෝරගන්නේ? සෛලය. මේක තමයි අර ඩාවින්ච් දැක්කේ. දැන් මේක ඒ දවස්වල අර බලන මොනවද මයික්‍රොස්කෝප් දේවල්. ඒ වලින් බැලුවම ඒවා ඒ කාලේ පෙවුනේවා තමයි. ඉතින් දැන් ඊට වැඩිය දියුණු වුණා. මොකද ඒගොල්ලෝ සෛලයෙන් පස්සේ වෙන දේ විතර බැලුවේ. සෛලය ඇතුලේ වෙන දේ බැලුවේ නෑ. මොකද්ද කියන්නේ? දැන් මං විද්‍යාවේ දැන් වෙන දේ මං පෙන්නනවා. සෛලයෙන් ඇත්තටම මේක බේනවා එහෙම. දැන් අපි ඊළඟ වීඩියෝ පොට්ටක් බලමු. ඔබන් එකක්. ඉස්සරහට
ක්ලික් කරාම එනවා. ඒක ප්ලේ කරනවා. දැන් ඔයාලා බලන්න ඕක මල්ටිප්ලයි වෙනවද නැද්ද කියලා. It makes a copy of itself and divides again and again. Seen down the lens of a laser microscope, the dividing egg looks like a strange berry. It's a cluster of 8 identical cells. But they won't be identical for long. දැන් මම මේ සෙල් එක ගැන පොඩ්ඩක් කියන්නම් මේක මොකද්ද වෙන්නේ කියලා. මේ සෙල් එක තුල තියෙනවා සිස්ටම් එකක් වෙනවා කොහොමද කියන්නේ? ෆැක්ටරියක් වගේ හරියට. මොකද ඩාවින්ච් බැලුවේ මේකෙන් පස්සේ වෙන දේ විතරයි. මේක ඇතුලේ මොකද්ද වෙන්නේ කියලා ඒගොල්ලෝ බැලුවේ නෑ විද්‍යාඥයෝ. හැබැයි ඊට පස්සේ ආපු විද්‍යාඥයෝ මොකද කරේ? ඒගොල්ලෝ මේ ගැන හොයලා බැලුවා. එක දෙයක් තියෙනවා ඕලන්ට කියන්න. මේ සෙල් එක එකතු වුණා. ඒක ප්‍රෝටීන් සමග මම කිව්වා ප්‍රෝටීන් සමග ඒක එකතු වුණාම ඒක ව්‍යාප්ත වෙනවා. හරිද? දැන් අපේ මනුෂ්‍ය ශරීරයක ප්‍රෝටීන් තියෙනවා 10ක් 60000ක් අතරේ. ඒක කොච්චර තියෙනවද කියලා දන්නේ නැහැ. එක්කෙනෙක් කියන්නේ. ඒ ප්‍රමාණයට තියෙන්නේ. මොකක් හරි අගයක ඉන්නවා. දැන් මේ ප්‍රෝටීන් වල තියෙනවා ඒකට කියනවා අණුවක් කියලා අපි සිංහලෙන් කියනවා. ඉංග්‍රීසියෙන් කියනවා මොලකියුල් කියලා. සිංහලෙන් කියන අණුවක් කියලා කියනවා. මොලකියුල් කියලා කියන්නේ ඒක තමයි. ඒකේ තියෙනවා ප්‍රෝටීන් මොලකියුල් කියලා. ඒක සෛල එක්ක එකතු වෙලා ඒක ස්ට්‍රක්චර් එකක් හැදෙනවා. ඒ ස්ට්‍රක්චර් එකට කියනවා ලැමිනින් කියලා. මේ ඔක්කොම ප්‍රෝටීන් මේ සෛල එකතු වෙලා. දැන් මේ ඩාවින්ච් ඉදිරිපත් කරා මේ සෛලය තමයි තීරණය කරන්නේ මොකක් වෙන්නද? මම වෙන්නේ මොකක්ද කියලා. ඒක බොරුයි කියලා ඔප්පු කරා විද්‍යාවෙන්. කොහොමද දන්නවද? සෛලය නෙවෙයි ඒක තීරණය කරන්නේ. ඒක තීරණය කරන්නේ අර ප්‍රෝටීන් මොලකියුල් කියන අර ස්ට්‍රක්චර් එක හැදුණු ඒ ස්ට්‍රක්චර් එකට කියනවා ලැමිනන් කියලා. මේ ලැමිනන් කියන ස්ට්‍රක්චර් එක තමයි තීරණය කරන්නේ සෛලය මොකක්ද කරන්න යන්නේ කියලා. දැන් මම ඒකේ වීඩියෝ එකක් දාන්න යන්නේ ඔන්න බලන්න. අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරන්න. හොඳයි. Want to know some amazing facts about you? At the moment of your conception, it's a stem cell which is respirating and has its own DNA identity. Your heart began to beat just 3 weeks after your conception. Still don't think that's amazing? Well, listen to this. Our eyes can distinguish up to 1,000,000 color surfaces and take in more information than the largest telescope ever created. Our hearing is so sensitive, it can distinguish between hundreds of thousands of different sounds. In one day, your heart beats 100,000 times, 35 million times a year, and during a typical human lifespan, the human heart will beat approximately 2.5 billion times, and your heart is made up of 80% water. Still not convinced? Well, there's one more thing you should know about. Ever heard of laminin? Laminin is a protein found in the extracellular matrix. The sheets of protein that hold all internal organs, also called the basement membrane. Laminin is vital to making sure your overall body structures hold together.
Laminin tells other cells what to do and is described as the rebar of the human body. ලැමිනෙන් තමයි කියන්නේ ශරීරයේ තියෙන අනිත් organs වලට. ඒ කියන්නේ ශරීරයේ අනිත් කොටස් වලට. තව මොනවාද? ස්කින් එකට. මේ හැම එකටම එයා තමයි කියන්නේ මොකද්ද වෙන්න ඕනේ කියලා. මේ ලැමිනෙන් එක තමයි දැන් ඔය පෙන්නන්නේ නැහැ මොකද්ද මේ ලැමිනෙන් එක කියලා. ඔන්න බලන්න. දෙකන. Diagram of the cell adhesion molecule laminin holding your body together right now. Laminin, the molecule that is holding you together right now, is in the perfect shape of the cross that Jesus gave up his life on for you. Here is an electron microscopic image of an actual laminin molecule. You are being held together right now as you sit and watch this by Jesus Christ. He put his stamp of approval on you. Psalms chapter 139 verses 13 through 14 says, "For you created my inmost being. You නෑ වීඩියෝ එකනේ පින්තූරේ කරන්න මම ස්පීකර් එකට ගැහුවා වගේ දැන් ඔයගලන්ට පේනවා ඒ ප්‍රෝටීන් මොලිකියුල්ස් තුනක් තමයි අර එකව වෙලා ලැමින එකේ ස්ට්‍රක්චර් එක හැදලා තියෙන රතු පාට අර ලානිල් පාට තමයි දම් පාට දෙකක් දැක්කද මේකේ නියම අර මොකද්ද මයික්‍රොස්කෝප් කොපි එකක් තමයි අර අරගෙන තියෙන්නේ දැක්ක නේද හරියට ක්‍රොස් එක හැදෙන්නේ සෛලය නෙවෙයි තීරණය කරන්නේ මම මොකද්ද කරන්නේ කියලා ලැමිනෙන් එක තමයි තීරණය කරන්නේ මම ලැමිනා කියලා කියනවා සිංහලෙන් ඒක තමයි තීරණය කරන්නේ මම මොකද්ද කරන්නේ කියලා දෙවියන් වහන්සේ ශරීරේ ඉන්නවා තව දෙනවා මේවා විද්‍යාවයි මේවා දැන් බොරු කරන්න බැරි ඒවා මේක තේරෙනවද මේක බොරු කරන්න බැරි ඒවා මේ විද්‍යාවේ තියෙන ඒවා හොඳයි දැන් මම කතා කරා මේක තුල මේ සෛලය දැන් මම කිව්වා මේ සෛලය ඒගොල්ලෝ බැලුවේ නැහැ ඇතුලේ තේරෙනවද සෛලය ඇතුලේ බැලුවේ නැහැ සෛලෙන් එළියෙන් වෙන දේ තමයි මේගොල්ලෝ බැලුවේ චාල්ස් ඩාර්වින් ඒගොල්ලෝ ඒ සයන්ටිස්ට්ලා බැලුවේ හැබැයි දැන් ඉන්න සයන්ටිස්ට්ලා මොනවද කරේ මේක ඇතුලේ බලන්න ගත්තා මේ සෛලය ඇතුලේ බලන්න ගත්තම මේක ඇතුලේ නිකන් ෆැක්ටරියක් වගේ ෆැක්ටරි එක මොකද වෙන්නේ අර ඇඳුම් කපන ෆැක්ටරි එක පොඩ්ඩක් බලන්න එක්කෙනෙක් ෆුල් ඇඳුම් අහලා එවනවද නෑ නේද ඒ කියන්නේ එක්කෙනෙක් අත කපනවා එක්කෙනෙක් කොලර් එක කපනවා එක්කෙනෙක් මේ අනිත් ඇඳුම් කැල්ලම කපනවා එතකොට මේක එනවා එක තැනකට ආවම එයා එක්කෙනෙක් අත මහනවා අනිත් එක්කෙනා කකුල මහනවා අනිත් එක්කෙනා කොලර් එක මහනවා මේ වගේ තමයි එතකොට තව එක්කෙනෙක් ඉන්නවා ක්වොලිටි චෙක් කරන්න තේරෙනවද ක්වොලිටි චෙක් කරන්න එක්කෙනෙක් ඉන්නේ එයා තමයි මේව ඇඳුම් බලලා හොඳ ක්වොලිටි නම් එයා හොඳ පැත්තට දානවා නරක ක්වොලිටි නම් එයා ඒක නරක පැත්තට දානවා මෙතන එහෙම නැහැ නරක එකක් හවුනොත් බා දන්න දෙන්නේ ආපහු හදලා එවනවා දැන් මේක ඇතුලේ බැලුවම විද්‍යාඥයන්ට පිස්සු හැදුනා මේම වෙන්නේ කොහොමද කියලා මේම වෙන්න විදියක් නැහැ මේකට කවුරු හරි නිර්මාණකරුවෙක් ඉන්න ඕනේ මෙහෙම කරලා දාන්න මේක අස්සට ආමෙන් චාල්ස් ඩාර්වින්ට එයාගේ මතයක් එයාට ඔතාගෙන යන්න ඕන ඔක්කොම බොරු වුණා දැන් ඔන්න බලන්න ඒක ගැන කියන මම පොඩි වීඩියෝ එකක් දාන්න අපි ඒක බලමු
මේ විද්‍යාඥයෙක් ඇවිල්ලා මෙයා Throughout the second half of the 20th century, spectacular technologies revolutionized scientific understanding of the cell, the basic unit of life. During an interview with biochemist Michael Behe, Strobel learned how this new knowledge has shaken the foundations of Darwin's theory. In the 19th century, when Darwin was alive, scientists thought that the basis of life, the cell, was some simple glob of protoplasm, like a little piece of jello or something that was not hard to explain at all. But with the hard work of science in the 20th century, we've seen that the cell is far from simple. It's got very complicated molecular machines and to Darwinian explanation. Michael Behe has devoted his career to the study of the design and operation of the cell. He has also written extensively on the biochemical challenge to evolution. Most people have no idea of how small and complex cells are. A typical cell from you or me, called a eukaryotic cell, is probably 1/10 of the size of the head of a pin. And yet in that single cell, there are about 3 billion units of DNA making out the chromosomes. And those 3 billion කොච්චර units... DNA තියෙනවද? අර පින් එකෙන් 10න් එකයි සෛලේ ඇතුලේ 3 billion DNA තියෙනවා. කොහමද? ඒ ටික එකතු කරලා මෙහෙම ඇද්දම අඩි 6ක් එනවා. අඩි 6ක් දිග එනවා. දැක්කද? දැන් මෙයා කියනවා අර ඩාවින් චාල්ස් ඩාවින් එකලගේ තියරි එකට ඒගොල්ලෝ දැනගෙන හිටියේ නෑ මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේකෙන් පස්සේ වෙන දේවල් තමයි මේකලෝ ඒවා ඇතුලේ හොයාගෙන ගියාම තමයි ඒගලන්ට හම්බුනේ මේක ඇතුලේ මොකද්ද තියෙන්නේ 3 million DNA තියෙනවා. දැන් ඒවා මොනවද කරන්න කියලා ඔන්න කියනවා. තේරෙනවද? Make the molecular machines of the cell, literally machines that make the cell work. With computer animation, we can enter the cell. Here, the staggering complexity of its molecular machinery is clearly seen. And the factory. It's like going into an automobile factory. The factory has a large number of machines. The parts have to fit together in very specific ways to do their jobs, and if things go wrong, the cell is in big trouble. And just one cell is enormously complex, but humans, you and I, are made from trillions of cells, and those trillions of cells have to fit together in the right way and do their own job. Darwinism was a lot more plausible when we were thinking about globs of protoplasm than it is when we're thinking about molecular machines. A remarkable rotary motor. දැක්කද? දැන් මේක ඇතුලේ වෙන දේවල් තමයි මේ. ෆැක්ටරියක්. මොකද්ද? ෆැක්ටරියක්. එකක්වත් මිස් වෙන්නේ නැහැ. මොනවා හරි මිස් වෙන දෙයක් තියෙනවා නම් ඒක රිපෙයාර් කරන්නත් එකක් හදලා තියෙනවා. දැන් මේගොල්ලෝ අපි අර නියම සිංහල වචන කියන්නේ කොර වුණා කියලා. විද්‍යාඥයෙක්ව කොර වෙලා ඉන්නේ කොහොමද එහෙම එකක් හැදුවේ? තව තියෙනවා කොර වෙන ඒවා. ඔන්න බලන්න. දැන් මේක තමයි රැපින් මේ ඔය අර DNA එක කොහොමද හැදිලා ඒක ක්‍රියේට් වෙලා process එක වෙන විදිය මේ පෙන්නන්න එක. ඔන්න වීඩියෝ එක අපි බලමු. In this animation, we'll see the remarkable way our DNA is tightly packed up so that 6 feet of this long molecule fits into the microscopic nucleus of every cell. 6 feet. The process starts when DNA is wrapped around special protein molecules called histones. The combined loop of DNA and protein is called a nucleosome. Next, the nucleosomes are packaged into a thread. The end result is a fiber known as chromatin. This fiber is then looped and coiled yet again.
leading finally to the familiar shapes known as chromosomes, And the chromosome. which can be seen in the nucleus of dividing cells. හොඳයි. ඔතන පින්තූරයක් තියෙනවා මම ක්‍රොමසෝම් එක පොඩ්ඩක් පෙන්නනවා පින්තූර වලට යන්න. අර තියෙන මේ දකුණු පැත්තේ පල්ලෙහාට. හරි. ඉස්සරහට එන්න. හොඳයි. ඔන්න ඔයගලන්ට මම ඒක පොඩ්ඩක් පැහැදිලි කරලා. ඔයගොල්ලෝ අර දෙවෙනි එකට තියෙන ක්‍රොමසෝම් කියලා දැක්කද? අන්න ඒක තමයි ඔයගොල්ලෝ දැක්කේ. ඕකේ ඇතුලේ තමයි DNA එක තියෙන්නේ. අර සෛලය තමයි අර තියෙන්නේ නේද? සෙල්ස් කියලා. මිනිස්යාගේ ඇඟේ තියෙන එක තමයි අර පෙන්නන්නේ. එතකොට ක්‍රොමසෝම් එක තියෙනවා ඒකේ ඇතුලේ තමයි DNA එක. ඊට පස්සේ තමයි මේ ජේන් කියන්නේ ඒක තමයි ජාන කියලා කියන්නේ. ඒ අර කොටසට තමයි අරන් තියෙන මේ කොටස ජානයක් හැටියට. දැක්කද? දැන් DNA එක මේ ක්‍රොමසෝම් එක තියෙනවද මේ තියෙනවනේ ඒ පැටර්න් තියෙනවා. උදාහරණ මේක පැටර්න් එකකට එක පැටර්න් තියෙනවා. ඉතින් මිනිස්සෙක්ගේ බැලුවොත් එක පැටර්න් තියෙනවා. ඒ වලින් තමයි ඒගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරගන්නේ. DNA කියලා. තේරෙනවද? දැන් බලන්න අපි යන් ඊළඟ වීඩියෝ එක පොඩ පින්තූරේ තියෙනවද කියලා බලන්න. මොකද මට මගේ හැරුණාද බලන්න. මේ DNA එකේ මම කිව්වා නේද පැටර්න් එකක් තියෙනවා. ඒකේ හැම වෙලේම අකුරු හතරක් එනවා CTAG කියලා එක පැටර්න් එකක් එනවා. තේරෙනවද? හරි ප්ලේ කරන්න. If simple water molecules that form ice crystals exhibit magnificent structure, consider the design ingenuity behind large, complex molecules, such as DNA. DNA contains the blueprint for all life and is by far the densest information storage mechanism known in the universe. For example, the amount of information contained in a pinhead volume of DNA would fill a stack of books 500 times higher than from here to the moon. The program code and design of such an incredible system indicates a supremely intelligent designer. The evidence to me that just cries out that there's a God is the study of DNA. DNA is a very powerful, massive information storage system. In fact, DNA that makes up our genes actually is like books of information that's read by a language system. It's absolutely phenomenal. And scientists know today that languages, a code, only come from an intelligence, and information only comes from information. Nobody's ever seen matter by itself give rise to a code. Nobody's ever seen matter by itself give rise to information. And as you look at DNA, it actually cries out, in the beginning, God created the universe. We all begin as a single cell the size of a period at the end of a sentence. How does that cell know how to build a body with 100 trillion cells in it, thousands of different kinds, and each one of them is so complex, nanochemical machinery beyond our comprehension how it works, and encoded is the instruction manual. It's the manufacturer's manual how to build and operate every part of this incredible body made up of 100 trillion cells. Furthermore, DNA is a three-dimensional molecule that is self-replicating. Each molecule is able to make an identical copy quickly and efficiently. The Lord has even programmed DNA to detect and correct replication errors. These sophisticated capabilities far exceed man's means. God has created the DNA molecule in such a way that it is self-correcting. There are special proteins called enzymes that go up and down the DNA molecule looking for and making repairs on a minute-by-minute, second-by-second basis. God created us with a DNA code that actually has what we call editase or editorial-type enzymes. Just as an editor reads a newspaper or a book looking for mistakes, so God has created special enzymes that go up and down our DNA molecule, repairing the mistakes in ways that are unbelievably complex.
There are many examples in creation of things that demonstrate the biblical God. One would be in our very DNA. Our DNA has information in it. And there is a whole field of scientific study called information science, which studies how information originates, how it's transmitted, and so on. And one of the laws of information science says that information never originates by itself in matter, never spontaneously comes about. Anytime we trace the copying of information back to its source, it always comes back to a mind. And since we have creative information in DNA, that tells me that DNA comes from intelligence. It's not something that could possibly come about through millions of years of mutations and natural selection. That just won't work. Yet even the DNA molecule is simple compared to cells. All life consists of cells, and each cell functions as a miniature city. When we consider that a human body consists of trillions of cells working together as one unit, we should be in humble awe of our Creator's intimate care and perfect wisdom. හොඳයි. බලන්න ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. හරි. අපි බයිබල් පදයක් කියවමු. 1 කොලොසි 1:10. දැන් ඔයගොල්ලෝ දැක්කා ඒ DNA එක රිපෙයාර් කරන්නම God හදලා තියෙනවා. DNA එක රිපෙයාර් කරනවා. ඒ කියන්නේ ඒක ඇතුලේ ෆැක්ටරියක්. දැන් ෆැක්ටරියක් කොහොමද ක්‍රියේටර් කෙනෙක් ඇදුව ඉපද වෙන්නේ? දැන් අර වඳුරගෙන් එන තියරි එක හරිනම් මොකදද වෙන්න ඕනේ? ෆැක්ටරි එනවා. වඳුරගේ තියරි එක හරිනම්. වඳුරගේ තියරි එකේ වෙන්නේ මොනවද දන්නවද? ඒ જાතිය වඳ වෙනවා. ඊට පස්සේ තමයි වෙන જાතියකට එන්නේ. chimpanzee, homo erectus, homo sapiens, homo neanderthal ඊට පස්සේ තව එතන මනුෂ්‍ය ශරීරයකට ස්කෙලටන් එක මිසින්. ඊට පස්සේ තමයි මනුෂ්‍යයා. දැක්කද? එතකොට මෙහෙම මිනිස්සයා ආවනම් මේ ෆැක්ටරි කොහමද හැදුවේ? කවුද ෆැක්ටරි හැදුවේ? මේ පරිණාමවාදයේ හරිනම් වඳුරන්ගෙන් අපි ආවනම් තාම වඳුරෝ ඉන්නේ කොහමද? වඳුරෝ වඳ වෙන්න ඕනේ. ඒක තමයි පරිණාමවාදය. ඒ අදාළ සත්‍යය නැති වෙලා ඊළඟට එනවා. විද්‍යාව ඒකයි. විද්‍යාවේ මත ඇවිල්ලා අවුරුදු ගාණක් මිලියන ගාණක් ගිහිල්ලා යකඩ කෑල්ලක් ලැප්ටොප් එකක් කියලා ටක් ගාලා කවුරුත් හදන්නේ නැතු. වෙන්න පුළුවන්ද? දැන් විද්‍යාවම ඒගොල්ලෝ දැනගත්තා. කවුද දන්නවද? මේකේ ඇත්තටම නිර්මාණකරුවෙක් ඉන්නවා කියලා DNA එක චෙක් කරන්න ගත්තා. ඒ විතර නෙවෙයි ඒක තව පැටර්න් තියෙන අපි ඊළඟට ඔන්න තව එකක් කියමු මේ බයිබල් පදේ කොලොස් 1:17 කියනවා උන්වහන්සේ සියල්ලටම පළමුවෙන් සිටිනසේක සියල්ලද උන්වහන්සේ තුල පවතින්නේ. ආමීන් දැක්කා. ඔබලා දැක්කා අර ලැමිනා එක ඇතුලේ මොලිකියුල්ස් ප්‍රෝටීන් ඇවිල්ලා එකතු වෙලා පැටර්න් එකක් හැදිලා. යේසුස් වහන්සේගේ කුරුසයක් ඉන්නවා හරියට යේසුස් වහන්සේ ඇතුලේ. Where we're having an enlightening discussion with scientist and best-selling author Greg Braden of the USA. When he first began studying human origins, Mr. Braden wondered whether humankind was just a genetic coincidence or was intentionally engineered. Let's now find out how his research took shape. I don't know who or what or how, but the evidence is overwhelming that there's an intentionality and a design that underlies our existence. So as a scientist, my thinking was, if that's true, who or whatever put us here on Earth would have left something inside of every one of us that tells us we're part of a greater existence and tells us that we're a family and that we're not so different from one another. And if I could find that, if I could find that common denominator, that somehow maybe it would help us to become greater than the differences, that began a search. And I combined the science that I know of
biology and history and ancient language, linguistics, genetics, with the new science of computers that were now on my desktop. And Daryl, I'll tell you, I remember the very first time as a scientist that I had the opportunity to see the human genome, a piece of human DNA coded on my computer screen. And all the CTAG, it all rolled down through the screen. And my brain looked at that. And I remember thinking, I said, I don't know what that says, but there's a code. There's a language. That DNA is a language. And whatever that language is, it's inside of me, and it's inside of everyone that looks at it. And some intelligent being placed it there a long time ago. Using all the technology and languages තියෙනවලු. Hebrew, Aramaic languages ඇතුළේ තියෙනවලු. ඒ letters වල. ඔන්න බලන්න. යා proof කරනවා. his disposal, Mr. Braden then began searching for the message encoded in our DNA. And this led to a research project using computers, the best science of today, and some of those ancient texts. And the bottom line is that what we discovered is every single ancient language, the letters of the language link to very precise numbers that have never changed. So whether we're talking about the Arabic language or the Hebrew language, or if we're talking about cuneiform and Sanskrit, what are called the ancient core or the ancient root languages, there's a mysterious number that's always been linked to those letters. And nobody knows where the numbers came from. That was interesting to me. So through a process that took many years, I came to understand that the numbers that represent the letter are also the numbers that represent the elements, what we call the elements on the periodic table of life and a physical reality as we know it. So in other words, it is if the ancients, they didn't know about the periodic table of elements the way we do today, but they knew about the numbers that were represented. And when we make the connections between the letters of the ancient alphabets, the numbers they represent, those numbers, if we look at them on the periodic table, they happen to be precisely the elements that make the DNA in our bodies. Now, we have the ability to take the sequences of DNA in a cell and through those numbers link them to letters in ancient alphabets. And lo and behold, the letters spell words and the words have meaning. And this has led to a book that's entitled The God Code. It was released in the year 2004. What we know is that there is a message, an intentional message within the DNA of all life. The message occurs in layers, and each layer has its own code that must be understood for that layer. And I'm still working on the deeper layers. Elias වල codes තියෙනවා. ඒ codes වල message එකක් තියෙනවලු. Letters. එක ancient letters තියෙනවලු. මේ scientist කෙනෙක් කියන්නේ. මේ religious leader කෙනෙක් නෙවෙයි කියන්නේ. ආන්න බලන්න. The message hidden in the DNA of all living beings is that which spiritual masters have tried to convey to humanity through the ages. He now reveals what's written in the topmost layer of our genetic code. The top layer is one that we understand very well right now. The top layer in the DNA of all life literally translates into the words God eternal within the body. God eternal within the body. We don't know who put that message there. We don't know exactly why it's there. But I can tell you that all I did was I followed the instructions in a series of ancient texts. In the human body. Following those languages, and I married that with the science of today, and this is what we found. If a higher intelligence is responsible for our existence, and that intelligence created us, it makes perfect sense that that intelligence would have left something for us to understand who we are.
And if they left it in a temple or a text that could be destroyed and disappear over time, it wouldn't make sense. It makes perfect sense that that higher intelligence would have left the message encoded into the creation itself. And as long as the creation exists, the message is intact. Hari, දැක්කද? ඔව්. දැන් ඔයගොල්ලෝ දැක්කද? ඒ DNA වල මොනවද තිබ්බේ? codes තියෙනවා. ඒ code වල තියෙනවා අර මං කිව්වේ CTAG කියලා දැන් ලොකු කරලා එක පෙන්නුවා ඒ වල මොකක්ද එන ලැන්ග්වේජ් කියලා මම ඔයාලට පින්තූරයක් පෙන්නන්නම් මෙන්න මෙහෙම දෙයක් වෙලා තියෙනවා හෝවාර්ඩ් යුනිවර්සිටි එකේ ඒගොල්ලෝ මොනවාද මිනිස්සෙක්ගේ අරගෙන ඒගොල්ලෝ පරීක්ෂා කරලා තියෙනවා මොනවද දන්නවද DNA පරීක්ෂා කරලා තියෙනවා දැන් අරයා කිව්වා එයා එක ලේයර් එකක දැක්කා God living in the human body කියන එක. දැක්කද? ඒ ලැන්ග්වේජ් එකකින් එයා එක කිව්වේ. දැන් මේ හෝවර්ඩ් යුනිවර්සිටි එකේ සයන්ටිස්ට්ලා වගේක් ඒගොල්ලෝ මොනවද කරේ? මේගොල්ලෝ පරීක්ෂා කරනකොට මේ DNA ඒ මිනිස්යාගේ ශරීරයෙන් ඒ DNA මේගොල්ලෝ හොයාගන්නවා Aramaic letters දෙකක් හොයාගන්න. මම මේ මට දැන් ඔය Aramaic letters මට හොයාගන්න බැරි වුණා. මම මේ ඔයගලන්ට පෙන්නන්නේ අර chromosome. ඒක ඇතුලේ තමයි DNA එක තියෙන්නේ. දැන් ඒකේ pattern එක තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ දකින්නේ 1 2 3 දැක්කද pattern. මේ pattern එක represent කරනවා language එකක්. ඒගලන්ට මේක එලිදරව් වුණා මේක ලැන්ග්වේජ් එකක් එලිදරව් මේ රිප්‍රසන්ට් කරනවා කියලා මේගොල්ලෝ මේ ලැන්ග්වේජ් එක දැනගන්න ඇරමෙක් භාෂාව දන්න කෙනෙකුට ඒගොල්ලෝ කතා කරනවා. එහෙම කෙනෙක් ඊට පස්සේ ඇවිල්ලා ඇරමෙක් ලැන්ග්වේජ් එක තියෙන එක්කෙනා එයා මොනවද දන්නවද කරන්නේ? මේක පරිවර්තනය කරනවා මොකක්ද මේ ලෙටර්ස් කියලා. අපි ඊළඟ පින්තූරෙට පොඩ්ඩක් යන්න. හොඳයි. දැන් මේ ඔයගලන්ට පේනවා මේ හැම මේ ලෙටර්ස් මේ හීබ්‍රු ලෙටර්ස් තියෙන්නේ. පළවෙනි එක තමයි අර තියෙන අලෙෆ් කියලා. එක. ඒකලගේ අරාබි වගේ මේ පැත්තේ වම් පැත්තෙන් දකුණේ වමටට යන්නේ. ඒ පළවෙනි ලෙටර් එක තමයි. ඒ පළවෙනි අකුර රිප්‍රසන්ට් වෙනවා නමකට. දෙවෙනි අකුර රිප්‍රසන්ට් වෙනවා නමකට. තුන්වෙනි අකුර රිප්‍රසන්ට් වෙනවා නමකට. මේ වගේ ලෙටර්ස් 22ක් ඒගොල්ලෝ හොයා ගන්නවා හාවර්ඩ් යුනිවර්සිටි එක. ඒක අරමෙක් ලැන්ග්වේජ් එකෙන් ඒගොල්ලන්ට හම්බෙන්නේ ඒක දන්න කෙනෙක් වගේ නාලා ඒක කන්වර්ට් කරනවා. දැන් මම ඔයාලන්ට පෙන්නනවා ඊළඟ පින්තූරේ. පොඩ්ඩක් දාන්න. ඒ පින්තූරේ ඔයාලන්ට පේනවා අර අලෙප් කියන පළවෙනි වචනේ ඒකට තියෙනවා පළවෙනි හින්දා ඒක 1 දෙවෙනි වචනේ 2 3 ඒ කියන්නේ ඒකට නම්බර්ස් තියෙනවා ඒ අකුරු වලට ඒවල එකතු වෙනවා නම්බර්ස් ඒවල පැටර්න් එකක් තියෙනවා ඒ ඔක්කොම පැටර්න් ගේන්න බැරි හින්දා මම පොඩ්ඩක් මේකින් බේරුණා beginning එක මොකක්ද කියන්නේ beginning eternal god දැක්කද පළවෙනි එක God. දැන් මේ වගේ මේ අකුරු ටික හැදුවම මෙන්න මේ අර්ථය තමයි අවසානයේදී ආවේ. පොඩ්ඩක් බලන්න. On. Scientists discovered message from God in human DNA code. Here is what God said. Hello, my children. This is Yahweh, the one true Lord. You have found creation's secret. Now share it peacefully with the world. Amen. දෙවියන් වහන්සේ ඇසට නොපැමිණෙන අර පුංචි DNA එකේ ඇතුලේ මැසේජ් එකක් තියලා අපිට. ආමේන්. මේක අනිත් අයට ඩිස්ට්‍රිබියුට් කරනවා.
දැන් ඔය අර ඇතියස්ලා දෙවියන් වහන්සේ නැහැ කියන අය අයියෝ මේ විශ්වාස කරන්නේ නැති ඒ ඉන්න අයට ලොකුම සාක්ෂි තමයි මේ. දෙවියන් වහන්සේ ඉන්නවද නැද්ද කියන්නේ. රයිට් එක දාන්නකො. අපි බයිබල් පදයකට යමු. ලූක් 8:17 වෙනි පදේ. ලූක් 8:17 වෙනි පදේ. මක්නිසාද එළිදරව් කරනු නොලබන සංගවන ලද දෙයක් ඇතද? නැත. ආමෙන්. සංගවන දෙයක් නැහැ. human body එක මනුෂ්‍යයාගේ ශරීරයේ ඇතුලේ සෛලයේ ඇතුලේ DNA එක ඇතුලේ pattern එකේ ඒ නම්බරික් වලට එකතු කරාම එන pattern එකට මොනවද දෙන්නේ? ancient language. දෙවියන් වහන්සේ එක එක මනුෂ්‍යයාගේ තුල එක තියෙනවා. ඒක තුලින් මනුෂ්‍යයාට කතා කරනවා. ඒක තුලින් ලෝකෙට කතා කරා. ඒක අනිත් අයට ෂෙයා කරගන්න කිව්වා. ඒකයි සංගවෙන කිසිම දෙයක් නැත. දැනගනු නොලබන්නා වූ එළිදරව් නොවන්නා වූ කිසි රහසක් නැත. හැම දෙයක්ම දෙවියන් වහන්සේ එළිදරව් කරනවා. ආමෙන්. උන්වහන්සේගේ ආත්මය තුළ. හාලෙලූයා. ජෙරමායා 33 3 වෙනි පදේ බලන්න කියමු. 33 3 වෙනි පදේ. මට යාඥා කරපන්න එවිට මම නුඹට උත්තර දී දෙන්නේ මිනි උත්තර දී මාවත් කියා නොමග එවිට මම නුඹට උත්තර දී නුඹ නොදන්න නුඹ නොදන්න මහත් වූ අමාරු දේ මහත් වූ අමාරු දේ නුඹට පෙන්වන්නෙමි. අන්න යන ගමන් දොරේ ගහලා දෙන ඕනනම් කියවන්න. ඉතින් දැක්කද? එහින්දා මිනිස්යාව දෙවියන් වහන්සේ මැව්වේ දෙවියන් වහන්සේ සමග සම්බන්ධතාවයක. ඔබ ඒ දෙවියන් වහන්සේට කතා කරනවා කියන්නේ යාඥා කරනවා. යාඥා කරනවා කියන්නේ උන්වහන්සේ ඔබට මහත් වූ අමාරු දේ ඔබගේ ජීවිතේ ලෝකෙ හැම දෙයක්ම ඔබට පෙන්වන්න යන්නේ. දෙන්නේ යන්නේ විසඳන්නේ. අන්න ඒකයි. මිනිස්යා සත්තුත් අතර තියෙන වෙනස ඒකයි. මිනිස්යා විතරයි දෙවියන් වහන්සේගේ හුස්ම තියෙන නිසා දෙවියන් වහන්සේට নমස්කාර කරන්න ඕනේ. දෙවියන් වහන්සේට යාඥා කරන්න ඕනේ. දැක්කද? සත්තුන්ට ඒ ආත්මය නැහැ. විතරයි තියෙන්නේ. ඒ නිසා අපි මිනිස්යෝ හැටියට උන්වහන්සේ අපිව නිර්මාණය කළ මේ පුංචි සියුම් දේ ඇසට බලන්න පුළුවන් මේ ශරීරේ කුඩාම දේ තුල උන්වහන්සේ ජීවත් වෙනවා. අපි ගිය සතියේ කතා කරා විශාල දේ. විශාලව දේ කතා කරා. මුළු විශ්වයේ කොනටම ගියා. අද උන්වහන්සේ මනුෂ්‍ය ශරීරයේ කුඩාම තැන උන්වහන්සේ ජීවත් වෙනවා. ආමේන්. කිසිම දෙයක් අහම්බෙන් සිද්ධ වුණේ නැහැ. හැම දෙයක්ම යේසුස් වහන්සේ කරුණ කොටගෙන උන්වහන්සේ තුල සියල්ල සිද්ධ වුණා. ආමේන්.